සුබ දවසක්. මම අද ඔයාලට කොහොමද කුරක්කන් හැලප හදාගන්නේ කියලා තමයි කියලා දෙන්න යන්නේ. මම අරන් තියෙනවා පොල් පැණි, කුරහන් පිටි අරන් තියෙනවා, හීනියට ගාගත්තු පොල් තියෙනවා, කැන්ද කොළ දෙයක් තියෙනවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා මම ගත්තු පොල් පැණි ඒ භාජනයට දාගන්නවා. ඊට පස්සේ ලිප ඔන් කරලා රත් වෙන්න තියෙනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. දැන් පැණි එක රත් වෙලා තියෙන්නේ. තව ටිකක් රත් වෙන්න තියෙනවා. දැන් අපි ගාගත්තු පොල් ටික ඒකට එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. කලවම් කරගෙන නිවාඩුව මැලවෙන්න තියෙනවා. මේකට සුවඳ එන්න කරදමුංගු පොඩ්ඩක් කුඩු කරලා දාගන්නවා. දැන් අපි ලුණු ස්වල්පයකුත් එකතු කරගන්නවා. දැන් මැලවිගෙන එනවා හොඳට. මැලවෙද්දී අපිට ඒ පොල් එකේ තියෙන වතුර ගතිය නැතුව යනවා. දැන් අපි ඒක වෙන භාජනයකට අස් කරගන්නවා පැණි පොල් එක. ඒ පැණි පොල් එකට අපි ඊට පස්සේ කුරක්කන් පිටි එකතු කරගන්නවා. ටික ටික දදා තමා මේ දෙක එකට මිශ්‍ර කරගන්නේ. හොඳට කලවම් කරගන්න ඕන. තෙත ගතිය එන්න තියෙන්න ඕන. ඔයාලට තෙත ගතිය මදි වගේ නම් වතුර පොඩ්ඩක් එකතු කරගත්තට ප්‍රශ්නයක් නැහැ. හොඳට පොල් කලවම් කරගන්නවා කුරක්කන් පිටි. මේ තියෙන මම මේ හදාගත්තු මිශ්‍රණය. දැන් මේක මම කැන්ද කොලේ අරගෙන ඒකේ තුනී කරනවා. අත පොඩ්ඩක් වතුරෙන් තෙමාගෙන තමා, මොකද තෙත ගතියට තියෙන්න ඕන. ඒ හින්දා අත සැරෙන් සැරේ තෙමාගෙන තමා ඒක හොඳට තුනී කරන්නේ. ගොඩක් ඝනකමට තුනී කරන්නේ නැහැ. ඉතින් කැන්ද කොළ එක පැත්තකට තමා මේක තුනී කරන්නේ. ඊට පස්සේ අපි මේ විදිහට කැන්ද කොලේ නමලා අතින් චුට්ටක් තව තද කරගන්නවා.
දැන් ඊට පස්සේ මම මේක තැම්බෙන්න ස්ටීමර් එක අරගන්නවා. මම වතුර එකක් දැන් පැහෙන්න තියලා තියෙන්නේ. මේ ස්ටීමර් එකේ යට කොටසට වතුර දාලා මේ විදිහට අපි තියා ගන්නවා. දැන් අපි තියලා මේ ටිකක් වෙලා ගියාට පස්සේ මේ තියෙන්නේ තැඹුණු හැලප. සාමාන්‍ය ගොඩක් වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 15කින් වගේ අපිට මේක තම්බලා ඉවර කරගන්න පුළුවන්. මේක දැන් හුමාලේ ගිහිල්ලා නිමුණට පස්සේ තමයි අපි එතනේ වෙන භාජනයකට අයින් කරගන්නේ. මේ තියෙන්නේ තැඹුණු හැලප. ඉතින් හොඳට තැඹුණාම මේ විදිහට තමා පේන්නේ. මේ තියෙන්නේ ඔයාලට සුබ දවසක්.